මං කෝච් මధుසංක. ඉතින් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ බයිසෙප් එකට ගැලපෙන සුපිරි හැමර් කර්ල් එකක්. ඉතින් මේකෙදි අපි ඩම්බල් දෙකක් එකපාර ඔසවීමක් කරන්නේ. ඉතින් මේ කර්ල් එකේදී අපි අපිට පුළුවන් උපරිම බරෙන් අඩු වාර ගණනක් ඒ විදිහට සෙට් තුනක්. ඉතින් මං මේකේ තෝරගන්නේ 6, 8, 10, 6 මේ කියන විදිහට. ඉතින් කරලා බලන්න ඔයාලගේ බයිසෙප් එකට ගොඩක් වටින ව්‍යායාමයක්. ඉතින් ගයිස් ඔයාලට මේ පේන්නේ මගේ බොඩි එක මං ට්‍රාන්ස්ලේට් කරගත්ත හැටි. ඇත්තටම මේක මාස 10ක් 11ක් වගේ කෙටි කාලයකදී මං කරගත්ත දෙයක්. ඉතින් ඔයාලත් කැමති නම් මේ වගේ හොඳ බොඩි ට්‍රාන්ස්ලේට් එකකට එන්න එකතු වෙන්න මගේ ඔන්ලයින් කෝචින් සඳහා. ඉතින් මගේ channel එක subscribe කරලා share කරන්න. ඉතින් ඔයාලා හැමෝටම ජයෙන් ජය වේවා.